එංගලන්ත කණ්ඩායම කියන්නේ ඔස්ගේ ලෝක ස්ලානේ ලෝක ශූරයන් ලේසි නෑ තරගාවලිය. හැබැයි අපි ක්‍රීඩා කරන්නේ අපේ කන්ඩිෂන්ස් වල ලංකාවේ. ඉතින් ඒ නිසා ලොකු විශ්වාසයක් තියෙනවා අපේ කණ්ඩායම ඉතින් හොඳින් ක්‍රීඩා කළා මේ තරගාවලිය ජයග්‍රහණය කරයි කියලා. තරගෙන් තරගේ ඉතින් හොඳින් ක්‍රීඩා කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. දකුණු අප්‍රිකානු සංචාරයේ හිටියේ නැති සුගන්ධිකා කුමාරි නැවත කණ්ඩායමට කැඳවල ඉන්නවා. ඒ වගේම වමතින් වේග පන්දු යවන අපේ ජ්‍යෙෂ්ඨ ක්‍රීඩිකාව උදේෂිකා ප්‍රබෝධිනී ඉන්නවා. ඉතින් ශශිකලා සිරිවර්ධනගේ මම හිතන්නේ අත්දැකීම් සහ මගේ අත්දැකීම් මම හිතන්නේ මේ තරගාවලිය අපි ප්‍රයෝග කරගන්න තරගාවලිය ජයග්‍රහණය කරන්න. ප්‍රවෘත්ති රසවිදීමේ පළමු අත්දැකීමට www.itnnews.lk වෙත එන්න.